ඉතින් හරියන්නේ ගොඩක් දෙනෙක් ඉල්ලීම් පරිදි මම අද පටන් ගන්න යන්නේ HTML and CSS වීඩියෝ ටියුටෝරියල් එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් අද ටියුටෝරියල් එක අපි පළවෙනිම කතා කරන්නේ කොහොමද ඒක VS Code coding editor එක install කරගන්නේ කියලා. ඉතින් අපිට මේ HTML and CSS ටියුටෝරියල් එක කරගෙන යන්න අපිට ගොඩක් මුමනා වෙන්නේ අපිට code editor එක. ඉතින් code editor එක අපි මම recommend කරන VS Code එක. ඉතින් ඔයාලා බලන්න VS Code එක කොහොමද install කරගන්නේ කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා මාගේ Firefox Google Chrome එක open කරගන්න. Google Chrome එක open කරලා මාගේ email එකෙන් ඔයාලා log වෙන්න. email එක log වෙලා ඔයාලා මෙතන දෙන්න ඕන VS Code download කියලා. download for Windows කියලා දීලා මම මේකට description එකේ link එක දාලා දෙන්න. ඊළඟට මම දාලා බලන්න දැන් download Visual Studio Code කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ link එක select කරලා ඉතින් මම මේ link එක description box එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා ලේසි එකෙන් ගිහලා ගන්න. ඉතින් ඔයාලා ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා Windows කියලා. ඊළඟට මෙතන තියෙනවා බලන්න Linux එකේ ඊළඟට මෙතන Mac එක තියෙන. ඉතින් අපි මොකද්ද පාවිච්චි කරන්නේ? මොකද්ද? පාවිච්චි කරන්නේ Windows. ඉතින් මම Windows නිසා මෙතන Windows කියන එක ක්ලික් කරගන්නවා. Windows කියන එක ක්ලික් කරාම මෙන්න මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ තමයි මෙතන උඩින් ඒක ඩවුන්ලෝඩ් කරලා බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක කැන්සල් කරනවා මොකද මම ඉන්ස්ටෝල් ගන්න තියෙන හින්දා. හරි. මේක තමයි අපේ පළවෙනි ස්ටෙප් එක HTML and CSS වීඩියෝ ටියුටෝරියල් එකේ. ඉතින් අපි දැන් VS Code එක ඕපන් කරගමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි VS Code එක අපිට ඕපන් වෙන්නේ. ඉතින් මම හදුප්පන්නේ මේක තමයි තියෙන්නේ. හරි. VS Code එක මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සන black color interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි හෙට ඉඳන් දවස් ගානේ දාන වීඩියෝ ටියුටෝරියල් එකෙන් මෙතන ඉඳන් කතා කරමු. ඉස්සෙල්ලා කොහොමද අපි හරියටම වෙබ්සයිට් එක ඩෙවලොප් කරගන්නේ කියලා. ඉතින් හරියන්නේ ඔයාලට ඒ ටියුටෝරියල් එක මුලින් ඉඳන් ළඟටම ගන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් VS Code install කරගන්න හරියටම තේරෙන්නේ ඇති කියලා හිතනවා. තේරුම් නැත්නම් පළවෙනි comment කරන්න මම ආයෙත් කියා දෙන්නම්. හැමෝටම සුබ දවසක්.